අපි අද පොල් ටොපි හද ඈ පොල් ටොපි නෙමෙයි. අපි අද හදන්න යන්නේ අල ටොපි. පොල් කා ගන්න ඕන ඉස්සෙල්ලා. අල මුලින් තම්බලා සුද්ධ කරගන්න ඕන. මෙන්න මෙච්චර සීනි ඕන. කවුද? ඔක්කොටම කලින් පොල් මිරිකලා ෆ්‍රිජ් එකේ දාන්න ඕන. හැමෝම හිතන් ඉන්නේ මේ මට කෑම හදන්න පුළුවන් කියලා. මට බෑ. මං හදන්නෙත් වීඩියෝ බලාගෙන. අවුල්ද? දැන් මේ පොල් කිරි එක ෆ්‍රිජ් එකට දාන්න ඕනේ මිදෙන්න. කෝ යකෝ මේකේ දාන්න ඉඩ. අවුල්ද? ඊට පස්සේ අපි තැටියේ බටර් ගාන්න යන්නේ. බටර් ගාන්න කියලා දෙන්න ඕනේ නෑ නෝන් තරම් කට්ටිය බටර් තමයි ගාන්නේ. මෙන්න මේ වගේ කරද මුංගු ටිකක් අරගෙන තලක්. අවුල්ද? දැන් ෆ්‍රිජ් එකෙන් අපි ගන්නවා කිරි එක. සීනි එක දාගන්න ඕන නෝ. පොල් කිරි එකේ ඔන්න ඔහොම උඩින් අරගෙන ඔන්න ඔහොම හැදි. අල ටික දාන්න ඕනේ. මං හිතුවේ සෑහෙන්න තියෙයි කියලා. චුට්ටයි. කනවා වගේ ලේසි නෑ. ඒකයි මං ඕවා කරන්න යන්නේ නැත්තේ. කඩෙන් අරන් කනවා. දැන් ගානට හැදිලා තියෙන්නේ. බලන්න. හදලා ඉවරයි. ඊට පස්සේ කෑලි කපලා පෙන්නන්නම්. හරිද? අවුලක් නෑනේ.